බොයිස්ලා දන්නවද දන්නේ නෑ නේ මේ අපේත් අපර් ලිප්ස් වල රවුල වැවෙනවා කියලා. ඔව් වැවෙනවා. මට පුළුවන් සැලූන් එකට ගිහිල්ලා රිමූව් කරගන්න, වැක්ස් කරගන්න, අර නූලක් අරන් මෙහෙම මෙහෙම කරන්න. නැත්තම් ලේසිම විදිහ තමයි මේ ටෙමු එකේ එහෙම මෙන්න මේ සෙට් පිටින් තියෙන රුපියල් 300ක් 400ක් වගේ වෙන්නේ. ඇෆෝඩබල්ම වැඩේ තමයි අත හුරු කරගත්තා නම් ලේසියෙන් ඕන වෙලාවක ඔයාට රවුල කපා ගන්න පුළුවන්. But that's not the point. අපේ ජීවිතවල සමහර මිනිස්සු ඉන්නවා හරි අමුතු. ඒගොල්ලෝ කැමති අපි සතුටෙන් හිනා වෙලා කතා බහ කරලා හොඳට කාලා ඇඳලා ඉන්නවට. හැබැයි එයාලට වඩා අඩුවෙන් එයාලට වඩා වැඩිපුර අපි සතුටෙන් හිටියොත් අන්න එතකොට තමයි බැටල් එක පටන් ගන්නෙ. For an example, හිතන්නකෝ ඔයා ගෙදර තියෙන මෙලොවම රහක් නැති සවුත්තුම ඇඳුම ඇඳගෙන යනවා. එදාට කියනවා wow pretty beautiful කියලා. ඔයාව මාර විදිහට ඇප්‍රීෂিয়েට් කරනවා. හැබැයි ඔයා වලට වියදම් කරලා සතේට නාස්ති කරලා හොඳ බ්‍රෑන්ඩඩ් හොඳ අවුට්ෆිට් එකක් බස්සනවා. හැමෝම ලස්සනයි ලස්සනයි කියනවා. But that person, they don't even notice it. Weird නේ? But හැමදාම නෙමෙයි, අපිට පුළුවන් හැම දවසකම we gonna slay.